අපි අද රසට රුලන් ටොෆී එකක් හදන්නයි යන්නේ. බලමු දේ කොහොමද කියලා. මේ වගේ තවත් වීඩියෝස් බලාගන්න අපේ channel එක subscribe කරන්න. මේ රුලන් ටොෆී එක හදාගන්න අපිට ඕනේ රුලන් ග්‍රෑම් 180යි, සීනි ග්‍රෑම් 220යි, ගාගත්ත පොල් ග්‍රෑම් 70යි, පොඩියට කපාගත්ත කචු ටිකකුයි, කරදමුංගු ඇට 3-4කුයි, උණු වතුර කෝප්ප කාලකුයි. අපි දැන් ඉස්සෙල්ලාම කරදමුංගු ටික තලලා පැත්තකින් තියාගමු. ඊළඟට පොල් ටිකේ තෙත ගතිය යනකම් අඩු ගින්දරේ විනාඩි 2-3ක් විතර බැද ගන්න. අපි මේ විදිහට පොල් ටික බැදගත්තාම පොල් වල තියෙන ජල වාෂ්ප ටික අයින් වෙලා මේ රුලන් ටික වැඩි කාලයක් කල් තියාගන්න පුළුවන් වෙනවා. දැන් කපාගත්ත කජු ටිකක් බැද ගන්න. ඊළඟට කරන්න ඕනේ අපේ රුලන් ටික අඩු ගින්දරේ විනාඩි 10ක් විතර බැද ගන්න එක. මෙතනදී රුලන් ටික රන්වන් පාට වෙනකම්ම බැදෙන්න ඕනේ නැහැ. රුලන් ටික ටිකක් සුවඳ එනකම් බැදුනහම ඇති. රුලන් එක ලිපෙන් ගත්තට පස්සේ මේ විදිහට රුලන් ටික නිමෙනකන් ටිකක් හැඳි ගන්න. එහෙම නැත්නම් රුලන් ටික පැතලි භාජනයකට දාලා නිමෙන්න තියන්න. දැන් අපි සීනි ටික කැරමල් කරගන්න ඕනේ. මෙතනදී ඉස්සෙල්ලාම සීනි ටිකක් භාජනයකට දාලා උණු කරගන්න. ඒ සීනි ටික මේ විදිහට බුබුලු දාගෙන එනකොට උණු වතුර ටික දාලා කලවම් කරගන්න. ඔයාලා මේකට උණු වතුර දානකොට පරිස්සමෙන් ටිකක් ඈත් වෙලා දාන්න. නැත්නම් රත් වෙච්ච පැණි ඇඟට විසි වෙන්න පුළුවන්. දැන් ඉතුරු සීනි ටික දාලා කලවම් කරගන්න. සීනි ටික පදමට එළි වෙලා නූලක් වගේ පහළට ඇදෙනකොට කරදමුංගු ටිකයි කජු ටිකයි එකට දාගන්න. දැන් පොල් ටිකක් දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට රුලන් ටික දාලා පොල් ටිකත් එක්ක හොඳට කලවම් කරගන්න. රුලන් ටික හොඳට කලවම් වුණාට පස්සේ මේ ටික බටර් කාගත්ත තැටියකට දාගන්න. ඊළඟට ඉක්මනින් මේක මට්ටම් කරගන්න. දැන් ටික වෙලාවක් මේක මේ විදිහට නිමෙන්න තියලා කෑලි කපා ගන්න.
ඔයාලා කෑලි කපද්දී හොඳට කැපෙන පිහියක් අරගන්න. නැත්තම් මැද්දේ තියෙන කජු කෑලි ටික හරියට කැපුණේ නැත්තම් ටොෆි එක කැඩෙන්න බලයි. මේ තියෙන්නේ අපි හදාගත්ත රුලන් ටොෆී ටික. කොහොමද කඩේව වගේම ලස්සනට ඇවිල්ලා තියෙනව නේද? දැන් මේ ටික හුලං වදින්නේ නැති විදිහට අහුරගත්තාම සති 2-3ක් වුණත් තියාගෙන කන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝස් බලාගන්න අපේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න අමතක කරන්න එපා.